එයා ස්ටුඩියෝ එක සමග ඔබ ආදරෙන් පිළිගන්නවා. ඉතින් මේ අද එයා ස්ටුඩියෝ එකෙන් අලුතෙන් ගෙන වීඩියෝ සමග තමයි ඔබ එකතු වෙලා ඉන්නේ. ඉතින් යාළුවනේ ඔයාලා මුලින්ම YouTube එකට ගියපහම ඔයාලා දැකලා ඇති මම මෙන්න මේ විදිහට මගේ logo එකයි ඊට උඩ මෙන්න මේ වගේ දිගට මෙන්න මේ වගේ cover photo එකයි දාලා දෙනවා. ඉතින් අපිට ඔයාලට කිව්වොත් එහෙම ඔයාලට මේක කියන්නේ ඔයාලා logo එක කියලා. ඉතින් ඔයාලට මේක කිව්වොත් cover photo කියලා කියන්නේ. ඉතින් යාළුවනේ අපි මේකට කියන්නේ channel icon එක කියලා. ඉතින් යාළුවනේ මේකට උඩ තියෙන දිග එකට කියන්නේ අපි channel එකේ banner එක කියලා. ඉතින් යාළුවනේ මම අද කියලා දෙන්නම් මේ කොහොමද මේ channel icon එකයි මේ channel එකේ banner එකයි කොහොමද අපි YouTube එකට add කරගන්නේ කියලා. හරි යාළුවනේ අපි එහෙනම් වීඩියෝ එක ගිහින් බලමු. හරි යාළුවනේ ඔයාලගේ Google යන්න පුළුවන් browser එකට එන්න. ඉතින් මම මගේ Chrome browser එකට එනවා. ඉතින් මම මෙන්න මේ විදිහට Google bar එකේ search කරගන්න search bar එකේ මෙන්න මේ විදිහට www.youtube.com කියලා. ඉතින් මෙන්න මේ විදිහට search කරගෙන මෙන්න මේක search කරගත්තට පස්සේ අපිට මෙන්න මේ වගේ interface එකක් තමයි open වෙන්නේ. ඉතින් ඊට පස්සේ යාළුවනේ ඔයාලට තියෙන මෙන්න මෙතන YouTube කියන කුඩ එක සැර මෙහෙම click කරන්න. ඉතින් click කරාට පස්සේ අපි YouTube page එකට එක් කරන් යනවා. ඉතින් මෙන්න මේ විදිහට YouTube page එක open වුණාට පස්සේ යාළුවනේ ඔයාලට පේන්නේ නැති ඔයාලගේ දකුණු අත පැත්තේ උඩ logo එකක් එක්ක icon එකක් කරලා තියෙනවා මෙන්න මේ විදිහට. ඉතින් නැත්නම් ඔයාලගේ Gmail එකේ අකුර නම හරි වැටලාදී නැත්නම් ඔයාලා logo එකක් දාලා තියෙන logo එක හරි වැටලාදී. ඉතින් මෙන්න මේක උඩ එක මෙහෙම එක සැරයක් click කරගන්න. ඉතින් click කරගත්තට පස්සේ ඔයාලට දිගට මෙන්න මේ වගේ page එකක් open වෙනවා. ඒකේ මේ උඩම තියෙන UR channel කියන එකට මෙන්න මේ UR channel කියන එක උඩ එක සැරයක් ඔයාලා click කරගන්න. ඉතින් මෙන්න මේ UR channel කියන එක උඩ එක සැරයක් ඔයාලා මේ click කරගත්තට පස්සේ ඔයාලගේ channel එකට එක් කරන් යනවා. ඉතින් මෙන්න මෙහෙට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ channel එක open වෙනවා. ඉතින් දැන් තියෙනවා යාළුවනේ මෙන්න මෙතන channel customization කියලා. මෙන්න මේ channel customization කියන පළවෙනි එක උඩ එක සැරයක් මෙහෙම click කරගන්න. ඉතින් click කරගත්තට පස්සේ ඔයාලා YouTube studio එකට තමයි එක් කරන් යන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලා YouTube studio එකට ආවට පස්සේ ඔයාලගේ මුලින්ම තියෙන මෙතන මෙන්න මේ layout කියන තැන. ඉතින් ඊට එහා පැත්තේ තියෙන මෙතන branding කියන තැන. මෙන්න මේ branding කියන කුඩ එක සැරයක් click කරගන්න. ඉතින් මේ branding කියන කුඩ එක සැරයක් මෙහෙම click කරගත්තට පස්සේ දැන් ඔයාලට වැටෙනවා ඔයාලගේ channel icon එක හදාගන්න තැනයි banner එක හදාගන්න තැනයි. ඉතින් යාළුවනේ ඔයාලා මුලින්ම මෙතෙන්ට ආවට පස්සේ ඔයාලට මෙතෙන්ට ඇත්තේ upload කියලා. ඉතින් මේ upload කියන එක උඩ එක සැරයක් මෙහෙම click කරගන්න. ඉතින් යාළුවෝ මෙහෙම අප්ලෝඩ් කියන එක උඩ එක සැරයක් ක්ලික් කරගත්තට පස්සේ ඔයාලගේ PC එකේ හරි ලැප් එකේ හරි තියෙන ප්‍රොෆයිල් එකක් ඕපන් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඕපන් වුණාට පස්සේ මම දැනට නිකම් මෙහෙම ෆොටෝ එකක් දාලා පෙන්නන්නම් කොහොමද අපිට මේකට ඇඩ් වෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට ෆොටෝ එකක් අපි නිකම් මෙන්න මේ විදිහට දාගත්තට පස්සේ මෙතන ඕපන් කියන එක දෙන්න. ඉතින් ඕපන් කියන එක දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට ගානට ලෝගෝ එකක් වගේ රවුමට අපිට මෙන්න මේ විදිහට වැටෙනවා. ඉතින් මේක ඔයාලට හරිනම් ඔයාලා මෙතන මේ නියමයි කියන තැන ඔයාලගේ done කියන එක ඇත්තේ මෙන්න මේ done කියන එක උඩ එක සැරම click කරගන්න. ඉතින් click කරගත්තට පස්සේ යාළුවනේ ඔයාලගේ cover photo එක මේ ඔයාලගේ මේ channel icon එක මෙතන වැටලා තියෙනවා. ඉතින් යාළුවනේ ඊට පස්සේ අපි බලමු ඔයාලගේ cover photo එක කියන්නේ banner එක කොහොමද add කරගන්න කියලා. ඉතින් යාළුවනේ ඔයාලගේ එතනත් ඇති මෙතන upload කියලා මේ upload කියන එකට යන්න. ඉතින් මේ upload කියන එකට ගියාට පස්සේ ඔයාලා channel banner එකක් හදලා තියෙනවා නම් ඔයාලට upload කරන්න පුළුවන්. මම දැනට ඔයාලට හදපු channel banner එකක් තියෙන එක මම ඔයාලට පොඩ්ඩක් දාලා පෙන්නන්න. හරි යාළුවනේ මම ඔයාලට පෙන්නන්න හදාගත්ත cover photo එක මෙතන තියෙන banner එක. ඉතින් ඒක උඩ එක සැරයක් click කරලා මෙතන open කියන button එක දෙනවා. ඉතින් දුන්නාට පස්සේ ඔයාලට පේන ඇති දැන් මේ තිරයක් වගේ ගානට වටයට මේ කොටුවක් එකට ඇතුළට වැටලා තියෙනවා. ඉතින් අපිට YouTube එකම අනුමත කරලා තියෙන මෙන්න මේ size එකට අපිට cover banner එකක් හදාගන්න. ඉතින් යාළුවනේ ඔයාලා මෙන්න මේ size එකට හදාගත්තේ නැත්නම් ඔයාලට cover banner එක දාන්න බෑ YouTube එකේ මේ cover banner එකට. ඉතින් යාළුවනේ ඔයාලට YouTube cover banner එක අනිවාර්යයෙන්ම හදාගන්න ඕන නම් comment section එකේ comment එකක් දාන්න මම හදන විදිහ වීඩියෝ එකක් දාන්නම්. ඉතින් යාළුවනේ ඔයාලට පේන ඇති තව වටේ තියෙන රූපවාහිනී මේ කියලා ඒක අපිට පෙන්වන්නේ අපිට TV එකේ YouTube එක බලද්දී තියෙන විදිහ අපිට එහෙම ඕනේ නැහැ. අපිට මේ all device කියන එකට දුන්නාට පස්සේ හැම device එකකටම එක වගේ පෙන්වනවා. හරි යාළුවනේ ඊට පස්සේ ඔයාලා මේ නියමයි කියන තැන ඔයාලගේ done කියන බටන් එක ඇත්තේ ඒක දෙන්න. ඉතින් ඒක දුන්නාට පස්සේ ඔයාලගේ channel banner එක ඔයාලගේ එතෙන්ට වැටලා තියෙනවා. ඉතින් යාළුවනේ අමතක කරන්න නැතුව අනිවාර්යයෙන්ම මෙන්න මේ දකුණු අත පැත්තේ තියෙන උඩ තියෙන නිල් පාට තැන ඔයාලා ගිහිල්ලා publish කෙනක දෙන්න. මෙන්න මෙතන අනිවාර්යයෙන් මේ මෙතන publish කෙනක දෙන්න. නැත්නම් ඔයාලගේ එක save වෙන්නේ නැහැ. මේ publish කෙනක දුන්නාට පස්සේ මේක save වෙනවා අපිට අනිත් අයට මේක පෙන්නනවා.
ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට තමයි channel icon එක cover photo එකයි අපි දාගන්නේ cover banner එකයි. ඉතින් යාළුවනේ මෙන්න මේ වගේ ඔයාලට channel icon එකක් හදාගන්න ඕන නම් comment section එකේ comment එකක් දාන්න channel icon එකක් හදන වීඩියෝ එකක් ගේන්න කියලා. channel banner එකක් හදන වීඩියෝ එකක් ගේන්න ඕන නම් ඒකත් දාන්න. ඉතින් යාළුවනේ අද වීඩියෝස් එක සම්බන්ධ පොඩි ඔයාලට පොඩි ගැටලු තියෙනවා නම් ඒවත් comment section එකේ දාන්න. ඉතින් යාළුවනේ මෙන්න මේ වීඩියෝ එක හොඳයි නම් යට තියෙන subscribe button එක ඔබලා bell icon එක තෝල් කරලා තියන්න. ඉතින් මෙන්න මේ වගේ වීඩියෝ සමග අපි නැවත දවසක හමු වෙමු.